අද පෙබරවාරි 21 වෙනි සෙනසුරාදා. අද පානදුරේ පොළ දවස. මට පොළට යන්න බෑ කියලා හිතුණා. මං ආවා තට්ටු තුනක් උඩ පොළට. මේ තට්ටු තුනක් උඩ තියෙන ගෙවත්තේ පොළ මේ. නමුත් මං මේවා විකුණන්න නෙමෙයි කඩාගත්තේ. ගෙදර පරිභෝජනයට. දැන් මේ උදේ හිමිදිරි උදෑසන ඇවිල්ලා ගෙදර එළවලු හිගයි කිව්වා. පතෝල, තක්කාලි, පණ්ඩක්කා, බෝංචි, තිබ්බටු, මෑකරල්, මුකුණු ඇන්න මිටියක්. ඒ විතරක් නෙමෙයි. පළතුරු තියෙනවා. ගස් ලබු, නාරං. ඒ විතරක්ද? උදේට බුද්ධ වත කරනවා හැමදෑම. මල් වර්ග 10ක් 15ක් සමග බුද්ධ වත. මේ බුද්ධ වත කිරීමට මල්ද හැම දෙයක්ම එකම තැනින් එකම වහලක් යට හැම දෙයක්ම එක තැනින් කරගන්න පුළුවන්. පානදුරේ උඩුමහලේ ගෙවත්තේ විස්මිත ගෙවත්තේ විශ්වකර්ම වැඩ මේවා. බලන්න.